101. සියලු සමීක්ෂණ වාර්තාවලින් නැවත නැවතත් තහවුරු කරන ශ්‍රී ලංකාවේ අංක 1 ප්‍රවෘත්ති ප්‍රකාශය. පැත්තගියත් ඇත්ත කියන හිරු රාත්‍රී 9:55 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් මම අනුරුද්ධ රත්නායක. මම තිලිනී නදීෂා රණසිංහ. ප්‍රථම අවධානය ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙත. අද අලුතින් කොවිඩ් ආසාදිතයින් 414ක් හඳුනාගැනේ. මිනුවන්ගොඩ සහ පෑලියගොඩ කොවිඩ් පොකුර දිස්ත්‍රික්ක 23කට පැතිරෙයි. කොවිඩ් බලපෑමට ලක්ව ඇති බස්නාහිර සහ සෙසු ප්‍රදේශවල නිවසේ සිට වැඩ කිරීමේ ක්‍රමය යළිත්. විසිවන සංශෝධනය කතානායකගේ අත්සනින් බලාත්මක වෙයි. ශානි මදුෂ්වරකාද අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ හිටපු අධ්‍යක්ෂකවරයා ශානි අබේසිංහ මට තොරතුරු තියෙනවා ඔහු මේ මාකදර මදුෂ්කෙන් ප්‍රශ්න කරලා කිසියම්ම දෙයක් අනාවරණ කර ගැනීමට සාධාරණ උත්සාහයක් අරගෙන නැහැ. Safeguard Adult Diaper නිරෝගී මත්පැනකට. අද මධ්‍යම රාත්‍රියේ සිට ලබන සඳුදා අලුයම 5 දක්වා බස්නාහිර පළාතට නිරෝධායන ඇඳිරි නීතිය ක්‍රියාත්මක වනවා. පොලිසිය පැවසුවේ අදාළ කාල සීමාව තුළ නිරෝධායන නීතීන් දැඩිව ක්‍රියාත්මක කිරීමට පියවර ගන්නා බවයි. මේ අතර කොවිඩ් ව්‍යාප්තිය පාලනය කිරීම සඳහා නිවසේ සිට වැඩ කිරීමේ ක්‍රමය යලි ක්‍රියාත්මක කිරීමට රජය තීරණය කර තිබෙනවා. ජනාධිපති මාධ්‍යාංශය අද පස්වරුවේ නිවේදනය කළේ ඒ අනුව බස්නාහිර පළාත සහ කොවිඩ් බලපෑමට ලක්ව ඇති සෙසු ප්‍රධාන නගරවල රාජ්‍ය ආයතනවල කටයුතු එලෙස පවත්වාගෙන යාමට අදාළ චක්‍රලේඛය ජනාධිපති ලේකම් පී.බී. ජයසුන්දර මහතා විසින් අදාළ නිලධාරීන් වෙත මේ වන විට යොමු කර ඇති බවයි. දවසේ පුවත බස්නාහිර පළාතටම බලපාන පරිදි අද මධ්‍යම රාත්‍රියේ පැනවෙන නිරෝධායන ඇඳිරි නීතිය ඉවත් කෙරෙන්නේ ලබන සඳුදා අලුයම 5ටයි. මෙලෙස ඇඳිරි නීතිය පැනවීමට තීරණය කිරීමත් සමග බස්නාහිර පළාතේ ජනතාව භාණ්ඩ මිලදී ගැනීම සඳහා වෙළඳසැල්වලට පැමිණ සිටි ආකාරය අද පෙරවරුවේ සිටම දක්නට ලැබුණා. මේ අතර ගම්පහ දිස්ත්‍රික්කය ඇතුළු නිරෝධායන ඇඳිරි නීතිය බලපැවැත්වෙන ප්‍රදේශවලද අද පෙරවරු 8 සිට රාත්‍රී 10 දක්වා පැය 14ක් අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය වෙළඳසැල් සහ ඖෂධ සල් විවෘතව තැබීමට පියවර ගැනුණා. සුපිරි වෙළඳසැල් සහ ඔසුසල් වලට පැමිණි බහුතරයක් සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද අනුගමනය කළද පොදු වෙළඳසැල් වලට පැමිණි එම පිරිස් සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද ගැන තැකීමක් කර තිබුණේද නැහැ. කඩේ මොකද්ද? ඔයාලා කඩේ මොකද්ද? කඩේ කොහකද කඩේ? කොහෙන්ද ආවේ? මේ මොඩිගද නේද? ඈ? මොඩිගද? එන්නේ. ඔයා කොහෙද? කොහම මේක? දැන් තමයි ඇයි මේ ලොරියට කොරෝනා හැදේ කියලා දෙක ලොරියට දාලා තියෙන්නේ. ලෝක සෞඛ්‍ය සංවිධානය ඉතාම පැහැදිලිව පෙන්නලා දීලා තියෙනවා avoid 3C's. C අකුරු තුනකින් තමයි වැළකෙන්නේ. ඒකේ පළවෙනි C අකුර තමයි crowded places. එතකොට market place එක සුපර් මාකට් එක අද දවසේ මෙහෙම තැනක් බවට පත් වෙන්න පුළුවන්. ඊළඟට ගත්තාම close contact settings. විශේෂයෙන් අපි බොහොම කිට්ටුවෙන් ඉඳන කන බොන කතා බහ කරන අවස්ථාව වළක්වන්න කියලා කිව්වා. ඊගාට වැහිච්ච වායු සමීකරණ යන්ත්‍ර හයි කරලා තියෙන සීමිත ඉඩකඩක් තියෙන තැනක ලොකු පිරිසක් හිටියොත් එහෙම ඉතාම වැඩි අවදානමක් තියෙන රෝගේ ව්‍යාප්තිය. එතකොට මේ වගේ තැන් අද දවස් තුල නිර්මාණය වෙන්න ඉඩකඩක් තියෙනවා. කරුණාකරලා ඒක නිර්මාණය කරගන්න නැද්ද කියලා තීරණය කරන්නේ ඔබ මේ දවසේ හැසිරීමත් එක්ක. තව තැනක් තමයි මම මේ පෙන්වන්නේ මේ දවස් කීපයකට කලින් කොළඹ දිස්ත්‍රික්කයේම එක්තරා තැනක තැබෑරුමක් අසල ඡායාරූපයක්. ඒකෙන් තමයි අපිට කියන්න සිද්ධ වුණේ ඊළඟ කොවිඩ් රැල්ල මේ තැබෑරුම ආශ්‍රිතව නිර්මාණය වෙන්න පුළුවන් කියන කාරණා. ඒතර අද දවසේ එහෙම තැනක් බවට පත් කරගන්න එපා. බස්නාහිර පළාතට සඳුදා උදෑසන 5ට අනිවාර්යයෙන්ම නිරෝධායන ඇඳිරි නීතිය ඉවත් කරනු ලබනවා. කෙසේ වෙතත් මේ වන විටත් නිරෝධායන ඇඳිරි නීතිය පවත්වාගෙන යන පොලිස් වසම් තුල සඳුදා උදෑසන 5න් පසුවත් ඒ ආකාරයෙන්ම නිරෝධායන ඇඳිරි නීතිය පවත්වාගෙන යාමටත් කටයුතු කරනු ලබනවා. මේක දීර්ඝ සතියන්තයක් දින 3ක ඔබ හැකිතාක් දුරට ඔබගේ පළාතෙන් පිටතට නොයා ඉන්න කියලා ඉතාමත් කාරුණිකව ඉල්ලා සිටිනවා. පවතින අවදානම් තත්ත්වය හමුවේ විනෝද චාරිකා ඇතුළු ගමන් බිමන් සීමා කරන ලෙසට බලධාරීන් දැනුවත් කළත් අද පස්වරුවේ අධිවේගී මාර්ග පිවිසුම් ආශ්‍රිතව දැඩි රථවාහන තදබදයක් දක්නට ලැබුණේ මෙලෙසයි. ගාල්ලා නේල මේ යන්න දෙක දාන බොමාගම ඇදලා තියෙන එක දන්නවනේ. මේ පොට්ටක් මෙතනට ආවේ. මාස්ටර් කොතනද කියන්නේ?
පවතින තත්ත්වය හමුවේ විනෝදචාරිකා සඳහා නුවරඑළියට පැමිණෙන පිරිස් සම්බන්ධයෙන් නිරෝධායන නීති යටතේ කටයුතු කරන බව නුවරඑළිය දිස්ත්‍රික් ලේකම්වරයා සඳහන් කළා. ත්‍රිකරී උද්‍යානයේ නාගරික උද්‍යානයේ ඒ වගේම සඳතන්න වගේ සංචාරකයෙක් යන්න තියෙන සෑම ස්ථානයකම මේ වලට වහලා තියෙනවා. අපි විශේෂයෙන්ම හෝටල් හිමියන් දෙවිමක් කරලා තියෙනවා. අවදානම් සහිත ප්‍රදේශවලින් ඉන අය ගන්න එපා. මේ අතර කළුතර දිස්ත්‍රික්කයේ මේ වන විට හුදකලා කර ඇති ගම්මාන අතරින් මතුගම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයේ බදුගම නව ජනපදය හැර සෙසු සියලු ගම්මාන හුදකලා ගම්මාන ලෙස නම් කිරීමෙන් ඉවත් කරන බව COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ නිවේදනය කළා. අද උදෑසන බේරුවල බුහාරි මුස්ලිම් දේවස්ථානයේ 3000කට ආසන්න පිරිසකට දානයක් දීමට සූදානම් කර තිබියදී බේරුවල පොලිස් ස්ථානාධිපතිවරයාට ලද තොරතුරක් මත එම කටයුත්ත වහම අත්හිටුවීමට පියවර ගැනුණා. මෙහිදී කළුතර දිස්ත්‍රික් පරිපාලන මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයා එය සංවිධානය කළ පාර්ශවයට දැඩි ලෙස අවවාද කළා. මේ අතර හෙට වප්පුර 15ක පොහෝ දිනේදී විහාරස්ථානවල පින්කම් සඳහා 50කට අඩු සදහැවතුන් පිරිසක් සහභාගී කරගන්නා ලෙස සෞඛ්‍ය අමාත්‍යාංශය විශේෂ ඉල්ලීමක් කරනවා. නිරෝධායන ඇඳිරි නීතිය ක්‍රියාත්මක වීම හේතුවෙන් හෙට සිට ලබන ඉරිදා දක්වා රමුක්කන සිට කොළඹ කොටුව දක්වාත් බෙලියත්ත, ගාල්ල, අලුත්ගම, කළුතර සිට මරදාන දක්වාත් අවිස්සාවෙල්ල සිට කොළඹ කොටුව දක්වා මෙන්ම හලාවත සිට කොළඹ කොටුව දක්වා දහවනිය වූ සියලු දුම්රිය අවලංගු කර ඇති බව දුම්රිය දෙපාර්තමේන්තුව පවසනවා. කෙසේ වෙතත් උසස් පෙළ විභාග අපේක්ෂකයන් වෙනුවෙන් දහවනය වන දුම්රියන් නියමිත වේලාවට දහවනය කරන බවද එම නිවේදනයේ සඳහන්. මේ අතර රටේ පවතින තත්ත්වය හමුවේ ඉදිරි සතියේ පාර්ලිමේන්තු රැස්වීම පැවැත්වෙන ආකාරය තීරණය කර තිබෙනවා. ඒ අනුව එළඹෙන 3 වනදා පමණක් පාර්ලිමේන්තු රැස්වීම පැවැත්වෙන අතර ඒ පෙරවරු 10 සිට දහවල් 12 දක්වා පමණයි. ලබන සතියේ දින 4ක කාලයක් පාර්ලිමේන්තු රැස්වීම පැවැත්වීමටයි මීට පෙර සැලසුම් කර තිබුණේ. 2020 මුදල් වර්ෂය සඳහා සේවා වියදම් සඳහා මුදල් අමාත්‍යවරයා විසින් ඉදිරිපත් කර ඇති විසර්ජන පනත් කෙටුම්පත නොවැම්බර් මාස 12 වනදා දෙවන වර සහ තෙවන වර කියවා සම්මත කිරීමටද පාර්ලිමේන්තු කටයුතු පිළිබඳ කාරක සභාව අද තීරණය කළා. මේ වන විට රක්ෂිත බන්ධනාගාර ගත කර සිටින පාර්ලිමේන්තු මන්ත්‍රී රිෂාඩ් බදුදීන් පක්ෂ නායක රැස්වීම සඳහා බන්ධනාගාර බස් රථයකින් මෙලෙස රැගෙන එනු ලැබුවා. තුන්වෙනිදා පාර්ලිමේන්තුව තියෙනවා කෙටි වෙලාවකට. එදාට මාධ්‍යවේදීන් එන්නෙත් නැහැ. පාර්ලිමේන්තු මන්ත්‍රීවරු වැඩි එන්නෙත් නැහැ. කතා කරන අය පමණක් එන්නේ. මොකද මේ තියෙන තත්ත්වය නිසා පාර්ලිමේන්තු සේවකයන් සංඛ්‍යාවත් 3 එකකටත් වඩා අඩුවෙන් තමයි සහභාගී වෙන්නේ. දවසේ පුවත. තවත් COVID-19 ආසාදිතයින් 414 දෙනෙකු අද හඳුනාගෙන තිබෙනවා. ඒ අතරින් 62 දෙනෙකු නිරෝධායන මධ්‍යස්ථානවලින් හඳුනාගෙන ඇති අතර 352 දෙනෙකු හඳුනාගෙන ඇත්තේ ආශ්‍රිතයින් ලෙසයි. මේ අතර මිනුවන්ගොඩ සහ පෑලියගොඩ කොවිඩ් පොකුරේ බලපෑම දිස්ත්‍රික්ක 23ක් පුරා ව්‍යාප්ත වී තිබෙනවා. නව COVID-19 ආසාදිතින් 414 දෙනෙකු වාර්තා වීමත් සමග මෙරට සමස්ත ආසාදිතින් සංඛ්‍යාව 9619ක් දක්වා ඉහළ ගියා. ආසාදිතින් 414 දෙනාගෙන් 352 දෙනෙකු ආශ්‍රිතින් වන අතර 62 දෙනෙකු නිරෝධායන මධ්‍යස්ථානවල නිරෝධායනය වෙමින් සිටි පුද්ගලයින්. මිනුවන්ගොඩ සහ පෑලියගොඩ මත්ස්‍ය වෙළඳපොළ ආශ්‍රිත පොකුරු වලින් මෙවන විට වාර්තා වන ආසාදිතයින් ගණන 5731ක්. ඉන් 2908 දෙනෙකු ගම්පහ දිස්ත්‍රික්කයෙන්ද 1584 දෙනෙකු කොළඹින් 114 දෙනෙකු කුරුණෑගලින් සහ 189ක් කළුතරින් වාර්තා වන අතර සෙසු පිරිස තවත් දිස්ත්‍රික්ක 19කින් වාර්තා වනවා. අපි කාට මේ මොහොතේ මේ රෝගය වැළඳිලා තියෙනවද කියලා අපිට නිශ්චිතව කියන්න බෑ. අපි PCR පරීක්ෂණයක් කළත් ඒ පරීක්ෂණයේ ප්‍රතිඵල එන අතරතුරත් අපි දන්නේ අපිට රෝගය කොයිතරම් දුරට ඇඟ ඇතුළට ව්‍යාප්ත වෙලා තියෙයිද කියලා. PCR පරීක්ෂණයෙන් නෙගටිව් ප්‍රතිඵලයක් ආවත් ඊළඟ දිනේදී මේක මතුවී අනික් අයට බෝ කරන්න ඉඩ තියෙනවා. විශේෂයෙන්ම කොළඹ සිටින තරුණ අයට මම ඉතාමත්ම කාරුණිකව ඉල්ලා සිටින්නේ අනවශ්‍ය සංචරණයකින් වැළකී සිටීමෙන් මේ අවශ්‍ය සහයෝගය ලබා දෙන්න කියලා. නාරාහෙන් පිට කම්කරු දෙපාර්තමේන්තුවේ පිවිසුමේ ආරක්ෂක නිලධාරීන් සිව් දෙනෙකුට සහ එම අමාත්‍යංශයේ රියදුරෙකුට COVID-19 වෛරසය ආසාදිත බවට තහවුරු වී තිබෙනවා. ගොඩනැගිල්ලේ බිම්මහලේ ආපන ශාලාවක් පවත්වාගෙන ගිය පුද්ගලයෙකු පසුගියදා පෑලියගොඩ මත්ස්‍ය වෙළඳ පොලින් මසුන් රැගෙන පැමිණ තිබෙනවා. ඔහු මගින් වෛරසය ආසාදනය වන්නට ඇති බවට සැකපල කරන අතර කෙසේ වුවත් ආපන ශාලා හිමියාගේ PCR පරීක්ෂාවක් සිදු කළද ඔහු ආසාදිතයෙකු නොවන බවට තහවුරු වී තිබෙනවා. නමුත් නිරෝධායනට යොමු කර සිටියේදී අදාළ පුද්ගලයාට ආහාර පාන ලබා දී ඇත්තේ අදාළ රියදුරු මහතා විසින් බවට අනාවරණ වුණා. කඩවත වැවහේනවත්ත පාරේ නිවසක කාන්තාවක් කොවිඩ් ආසාදිත බවට තහවුරු වීමෙන් පසු අද පෙරවරුවේ මහර සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ නිලධාරීන් ඇය රැගෙන යාමට නිවසට පැමිණ තිබෙනවා. එම අවස්ථාවේදී ඇයගේ පුතු මෙලෙස ඊට විරෝධය පළ කළා. පසුව කඩවත පොලිසිය නිලධාරීන් පැමිණ සිද්ධිය සමතයකට පත් කිරීමට උත්සාහ කළද අදාළ කාන්තාවගේ පුත්‍රයා පොලිසියට බැන වැදුනේ මෙලෙසින්. එන්න කියන්නේ
අල්ලන්න බෑ. ඈ? ගන්නවල පයින්ද? ගන්නව ගනින්න. මෙයාද පොසිඩු? අම්මා පොසිඩු නෑ අම්මාට පොසිඩු. හරි ගමුන්ගේ හොඳට කියන්නේ. ඔයාලගේ මාර නීතිය. හරි කවදාක පුතේ මේ කරින්ද? දවස් 5ක් ගෙදර. ඔයා හදන්න රිමාන්ඩ් වෙන්න ඔය හදන්න දරුවෝ. ඔයා හදන්න ඔය රිමාන්ඩ් එකට යන්න. දවස් 5ක් ගෙදර කියන්නේ ඉතින් මොකක්ද ප්‍රශ්න ආට? පොලිසිය OIC ඇවිල්ලා තියෙන කරුණාකර දොරාරින් ඔයා මට ගෙදර ගැරන්ට් එකක් දෙනවා මෙයාව ගෙනියන්න කොහෙද? මෙයා පස්කන්ට. මේ අපි ඕගොල්ලන්ගේ හොඳට මිලන්නේ. ඕගොල්ලන්ගේ හොඳටයි කරන්නේ සමාජය හොඳටයි. ඒක මිනිස්සුම ගෙනින් කොහෙද දානවද දන්නේ? කොහෙද දාන්නේ? හරි එකකට දැනුම් දෙනවා. හරි දැනුම් එක මිනිහෙක් ගෙනින් දාලා ඉන්නේ. හරි වත් වෙන එන්න යන්න ඔයාට බලා ගන්න දැන. ආවා එන්න කොරෝනා. ඔයා මෙතන ප්‍රශ්න දාගන්නද එන්න. කියන්නේ. බඩු ක්ලාස් එකට ගන්න. ඔයා නීතියට පදානියෝ කියන නිකන් කරා. ඔයා විහිළුවක් කරා මේ ඔයා ටීවී බලන්නේ නැද්ද? නෑ නෑ බලනවා මොකද? ඉතින් මොකද්ද මේ නටන නාටකම? හරි එහෙනම්. හරි ඔයා කතාවින්ද පුතා ඉන්නකෝ. ඔයා ඉන්නකෝ. මරණයට වෙන්නන්න පුළුවන් එනවා. නෝන මත්තෝ ලෑස්ති වෙන්න. ආ මොකද්ද? බා බලාගනින් හරිද? බා අවු වෙන්න බා. ඇයි? බලන්න. අනේ පුතේ. ලන්න බෑ නැත්තම්. හරි මේ අම්මලා ඇස්තෙන්න. අම්මලා ආයි ක්වොරන්ටයින් වෙන්න. අම්මලා හරියට කියන්නේ කිසු ලෙඩෙක් කරන්නේ. හරි අපිව බලන්න. හරි පුතා දරවා අතරක් දිගා ගන්නවා. පුතා ඉන්න කියන්නේ හරිද? ආරක්ෂා කරගන්න මුලින්ම හරිද? ඔයාලගේ සක්විලේ හිටලා පොලිස් නිලධාරියෝ චාටර් වෙන්නේ. පුතා මේ දරවා ගන්න. ඔයා මට කෝල් එකක් ගන්න. ඔයාට කෝල් එකක් ගන්න මේ මිනිස්සුන්ට මොකක් හරි ප්‍රශ්නයක්. හරි. මාවක් කියනවා. ඔයා මට පැබල් කෝල් එකක් දෙන්න මම විස්තර කරනවා. ඔයාට කන්න බොන්න නැත්නම් මට කෝල් කරන්න ඒව මම බලන්න. හරි. පුතා මේක පසුව පොලිස් ස්ථානාධිපතිවරයාගේ කරුණු පැහැදිලි කිරීමෙන් පසු සිය මව රැගෙන යාමට ඇයගේ පුතු ඉඩ ලබා දුන්නා. මේ අතර COVID-19 රෝග ලක්ෂණ පෙන්눔 කරන රෝගීන් රෝහල් වෙත පැමිණීමට අනියත බියක් ඇති කරගත යුතු නැතයි විශේෂඥ වෛද්‍යවරුන්ගේ සංගමය පවසනවා. කනගාටුවට කාරණයක් තමයි රෝගීන් අනියත බියක් තියෙනවා රෝහල් වලට එන්න. ගොඩක් වෙලාවට කොරෝනා රෝගය නිසා නෙවෙයි වෙන රෝග නිසා මරණ වෙන්න පුළුවන්. රෝහලට එන්න ප්‍රමාද වීම. රෝහල් වලට පැමිණෙන්න කිසිම කෙනෙක් බය වෙන්න ඕනේ නැහැ. අද වෙනකොට ජර්මනිය ප්‍රංශයේ ආයේ දෙවනි රැල්ල නිසා දැඩි ක්‍රියාමාර්ග අරන් තියෙනවා. බලවත් රටවල් වුණත් මේක 100%ක් පාලනය කරන්න බෑ. මොකද ඒකට ප්‍රධාන හේතුව අපි මේ ගැන වැඩිපුර දන්නේ නැති නිසා. අපි දන්න ටිකෙන් තමයි මේ බේරෙන්න හදන්නේ. කොවිඩ් රෝග ලක්ෂණ පෙන්눔 කිරීම හේතුවෙන් PCR පරීක්ෂණ සිදු කර වාර්තා ලැබෙන තෙක් කළුතර නාගොඩ රෝහලේ කොවිඩ් සායනයේ ප්‍රතිකාර ලැබූ පුද්ගලයන් දෙදෙනෙකු අද පෙරවරුවේ රෝහලින් පලා ගොස් තිබෙනවා. එක් පුද්ගලයෙකු මතුගම වැලිපැන්න ප්‍රදේශයේ පදිංචිකරුවෙකු වන අතර අනෙක් පුද්ගලයා වස්කඩුව ප්‍රදේශයේ පදිංචිකරුවෙක්. වස්කඩුවේ පදිංචි පුද්ගලයා අද ගාල්ල කොළඹ බස් රථයකින් ගොස් මහ වස්කඩුව ප්‍රදේශයට ගමන් කරමින් සිටියේදී පොලිස් අත්අඩංගුවට පත්ව ඇති අතර පසුව නාගොඩ රෝහලට යලි බහර දී තිබෙනවා. මේ අතර වාද්දුව දුම්රිය පොළ පාරේ පිහිටි මත්ස්‍ය වෙළඳ පොළ සහ කඩසාප්පු වසා දැමීමට පොලිසිය සහ සෞඛ්‍ය බලධාරීන් පියවර ගත්තා. ඒ වාද්දුව ප්‍රදේශයේ මත්ස්‍ය වෙළඳුන් සහ ආශ්‍රිතයින්ගේ පසුගියදා සිදු කළ PCR පරීක්ෂණ වලින් 14 දෙනෙකු ආසාදිතයින් බවට තහවුරු වීම හේතුවෙන් ඒකට ඇවිල්ලා තියෙන්නේ. ඒක හොඳ නැහැ කියලා තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒක නිසා ඔයගොල්ලෝ වහාම මේක ක්ලෝස් කරලා දැන් යන්න ඔක්කොම යන්න. ඔයගොල්ලෝ ගිහිල්ලා ගෙදරට යලා නිරෝධායන වෙන්න ඕනේ. හරි? මේ අතර නිරෝධායන නීති උල්ලංඝනය කරමින් රත්නපුර ප්‍රදේශයේ පැවැත් වූ උපකාරක පන්තියකට රත්නපුර ප්‍රදේශයේ කොවිඩ් ආසාදිත මාළු ව්‍යාපාරිකයෙකුගේ දරුවා සහභාගී වීම හේතුවෙන් අදාළ පන්තියට සහභාගී වූ දරුවන් 13 දෙනෙකුගේ දෙමාපියන් සහ උපකාරක පන්ති ගුරුවරයාට එරෙහිව ප්‍රදේශයේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයා සිරිපාගම පොලිසියට පැමිණිල්ලක් ගොනු කර තිබෙනවා. මේ අතර බ්‍රැන්ඩෙක්ස් කොවිඩ් පොකුර පිළිබඳව විමර්ශනය කරන කොළඹ අපරාධ කොට්ටාසේ නිලධාරීන් කිහිප දෙනෙකුට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බවට හඳුනා ගැනීම හේතුවෙන් එම විමර්ශන වෙනත් ඒකකයකට පැවරීමට නීතිපතිවරයා වැඩබලන පොලිස්පතිවරයාට උපදෙස් දී තිබෙනවා. ඒ අනුව මෙම සිද්ධියේ මහජන වැදගත්කම රටේ උද්ගත වී ඇති හදිසි සෞඛ්‍ය තත්ත්වය සැලකිල්ලට ගෙන ඒ සම්බන්ධයෙන් ඉහළ ප්‍රමුඛතාවයක් ලබා දී පොලිසියේ විවිධ කොට්ටාශ වලින් ජ්‍යෙෂ්ඨ දක්ෂ සහ පළපුරුදු නිලධාරීන්ගෙන් සමන්විත ඉහළ මට්ටමේ විමර්ශන කණ්ඩායමක් මේ සඳහා පත් කරන ලෙසට නීතිපතිවරයා විසින් වැඩබලන පොලිස්පතිවරයා වෙත අද දින වැඩිදුරටත් ලිඛිත උපදෙස් ලබා දීමක් සිදු කළා.
මේ අතර මතුගම වලල්ලාවිට මාකලන්දාව ප්‍රදේශයේ මාස 3ක බිලින්දියකටත් කොවිඩ් වෛරසය ආසාදනය වී තිබෙනවා. ප්‍රදේශයේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයා සඳහන් කළේ මේ වන විට එම ප්‍රදේශය හුදකලා කර ඇති අතර බිලින්දියගේ මවටද වෛරසය ආසාදනය වී ඇති බවයි. ඔවුන් දෙදෙනාම IDH රෝහලට ඇතුළත් කර තිබෙනවා. COVID-19 ආසාදිතයින් රැඳී සිටින ත්‍රිකුණාමලය ඊච්චලම්පත්තුව රෝහලේ රෝගීන් සඳහා කිසිදු පහසුකමක් නොමැති බවට නේවාසික රෝගීන් පවසනවා. ඔවුන්ට ලබා දෙන ආහාර පරිභෝජනයට නුසුදුසු බැවින් ඒවා ඉවතලන ආකාරයද ජංගම දුරකථනයක් ආධාරයෙන් රූගත කර මාධ්‍යට ලබා දීමට ඔවුන් කටයුතු කළා. මේ කෑම කන්න නෙවෙයි පුළුවන්. නැති වෙනවා මේවා කෑම. ඒකත් මට හේතුවෙලා. මේ Facebook දැම්ම කියන්නේ ඔයාලා දන්නවනේ මේක දෙක. අපි දැන් Facebook නොදා මේ කතා කරන්නේ. ඒක නිසා මේ කෑම කියන එක මාරු කරලා අද දැන් කෑම දෙන්නේ තුන් දෙනෙක් කෑවේ. ඒක ආපුණට මොන ප්‍රශ්නයක් නෑ. ඒකින්ද දැන් ඒකේ ඔක්කොම විසි කරා කරන්න පුළුවන් දෙයක් කරලා අපිට බලන්න කොහොමද? රෝගීන් 102 දෙනෙකු රඳවා ඇති මෙම රෝහලේ එක් ශාලාවක රඳවා ඇති රෝගීන් ගණන 16ක්. රෝගීන් පවසන්නේ රෝග පරීක්ෂා කිරීම සඳහා වෛද්‍යවරුන්ද නොපැමිණෙන බවයි. ඒ හේතුවෙන් රෝගීන් පරීක්ෂාව ඔවුන් විසින්ම සිදු කරගන්නා අයුරුයි මේ. මේ පිළිබඳ අප ත්‍රිකුණාමල දිස්ත්‍රික් සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී වෛද්‍ය වී ප්‍රේමානන්දන් මහතාගෙන් විමසීමක් කළා. ඔහු පැවසුවේ ආරක්ෂක කැමරාවලින් මෙන්ම දුරස්ථ ක්‍රමවේද හරහා සියලු රෝගීන් නිරීක්ෂණ කටයුතු සිදු කර අවශ්‍ය රෝගීන් සඳහා වැඩිදුර ප්‍රතිකාර කටයුතු සිදු කිරීමට පියවරගෙන ඇති බවයි. වෛද්‍යවරයා වැඩිදුරටත් ප්‍රකාශ කළේ එක් දිනකදී රෝගීන්ගේ අවශ්‍යතාව පරිදි ආහාර ලබා දීමට නොහැකි වූ නමුත් මේ වන විට අවශ්‍ය ආහාර වෙනත් සැපයුම්කරුවෙකු මාර්ගයෙන් ලබා දීමට කටයුතු කළ බවයි. මේ අතර කළුතර ප්‍රදේශ ආශ්‍රිතව පෑලියගොඩ මත්ස්‍ය වෙළඳපොළට පැමිණි අය හා ඔවුන්ගේ පවුල්වල ආශ්‍රිතයින්ගේ PCR පරීක්ෂණ පසුගිය 24 වැනිදා කළුතරදී සිදු කර තිබුණා. එම PCR පරීක්ෂණ වලින් පුද්ගලයන් 5 දෙනෙකුට කොවිඩ් ආසාදිත බව තහවුරු වී තිබෙනවා. එම PCR පරීක්ෂණ සඳහා සහභාගී වී යලි නිවසට පැමිණෙන අතරතුරදී ආසාදිත කාන්තාවක් නාගොඩ ප්‍රදේශයේ පිහිටි රාජ්‍ය ඔසුසල්ලට සහ බෝම්බුවල ප්‍රදේශයේ පිහිටි සතොස ශාඛාවකට ගොස් තිබෙනවා. අදාළ ආයතනවල CCTV කැමරා පද්ධතියේ ඇය අදාළ ආයතනවල සැරිසරන දර්ශන ලෙස සටහන්ව තිබුණා. ඒ අනුව මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් අද එම ආයතන తాවකාලිකව වසා දැමීමටයි පියවරගෙන තිබුණේ. නිරෝධායන ඇඳිරි නීතිය ක්‍රියාත්මක කාලය තුළ බස්නාහිර පළාතේ ඇඳිරි නීතිය කඩ කරන්නන්ට එරෙහිව දැඩිව නීතිය ක්‍රියාත්මක කරන ලෙස ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා උපදෙස් ලබා දී තිබෙනවා. ඒ කොවිඩ් වෛරසය සම්බන්ධ තොරතුරු පහසුවෙන් ලබා ගත හැකි නව යෙදවුමක් බස්නාහිර පළාත් සෞඛ්‍ය සේවා කාර්යාලය විසින් අද ජනාධිපතිවරයා වෙත හඳුන්වා දුන් අවස්ථාවේදී COVID-19 සම්බන්ධයෙන් තොරතුරු සෑම විටම දැනගත හැකි ලෙස යෙදවුම සකස් විය යුතු බවටයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා මෙහිදී පෙන්වා දී තිබෙන්නේ. දිවයිනේ සියලු ප්‍රදේශ ආවරණය වන පරිදි අහඹු ලෙස PCR පරීක්ෂණ කිරීමේ අවශ්‍යතාවද ජනාධිපතිවරයා එහිදී වැඩිදුරටත් සඳහන් කර තිබෙනවා. අවස්ථා ගණනාවක COVID-19 ආසාදිතින් වැඩිවීමට හේතු වූ කරුණු මනාව අවබෝධ කරගෙන නැවත එලෙස සිදුවීමට ඉඩ නොතබා කටයුතු කළ යුතු බවත් භාණ්ඩ බෙදා හැරීමේ ජාලය මකින් වෛරසය ප්‍රාදේශීයව පැතිර යාම වැළැක්වීමට සියලු පාර්ශ්වයන්ගේ සහාය අත්‍යවශ්‍ය බවත් ජනාධිපතිවරයා අවධාරණය කර තිබෙනවා. අද මධ්‍යම රාත්‍රියේ සිට බස්නාහිර පළාතට ක්‍රියාත්මක වන පොලිස් ඇඳිරි නීති කාල සීමාව තුළ ඇඳිරි නීති උල්ලංඝනය කරන්නන් හට දැඩි ලෙස නීතිය ක්‍රියාත්මක කළ යුතු අතර කිසිදු පොලිස් ස්ථානයකින් ඇඳිරි නීති බලපත්‍ර නිකුත් නොකරන ලෙසත් අතිශය හදිසි අවස්ථාවකදී පමණක් ඇඳිරි නීති බලපත්‍ර නිකුත් කරන ලෙසයි ජනාධිපතිවරයා එහිදී පවසා තිබෙන්නේ. අවදානම් කලාප තුළ මහජන ඒකරාශී වීම සිදු නොවිය යුතු අතර බස්නාහිර පළාතේ විවාහ මංගල සහ ආගමික උත්සව ඇතුළු ජනතාව ඒකරාශී වන අවස්ථාවන්ට ඉඩ නොතබන ලෙසත් ජනාධිපතිවරයා පවසා තිබෙනවා. සප්ලයි චේන් එකේ නිතරම චෙක් වෙන්න ඕන. රැන්ඩම් චෙක්ස් ගන්න පටන් ගත්ත නම් මාළු මාකට් එකේ එනකොටම එහෙනම් අහු වෙනවනේ. දැන් අනිත් සප්ලයි චේන්ස් වෙන මූලික තැන් තියෙනවනේ. ආර්ථික මධ්‍යස්ථාන එළවලු දඹුල්ලේ. එතනින්නේ පටන් ගන්නෙ. දැන් කොළඹ ගත්තොත් ඊට පස්සේ ෆිෂ් මාකට් එක අනිවාර්යයෙන්ම දැන් ෆිෂ් මාකට් එක ෂිෆ්ට් වෙලා තියෙනවා නම් කොහේ හරි එතන චෙක් කරන්න පටන් ගන්න ඕනේ. රැන්ඩම් එළවලු ඩිස්ට්‍රිබියුෂන් එක. විසිවන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනතට කතානායකවරයා අද පෙරවරුවේ අත්සන් තැබුවා. ඒ අනුව විසිවන ව්‍යවස්ථා සංශෝධනය අද සිට බලාත්මක වනු ඇති. 1978 වසරේ සම්පාදනය කෙරුණු ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට මේ වන විට සංශෝධන 20ක් එක් කර තිබෙනවා. 20 වැනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පත පසුගිය 22 වෙනිදා පාර්ලිමේන්තුවේදී සම්මත වුණේ 3/2 විශේෂ බහුතරයකින්.
කෙටුම්පත්කරණය සඳහා නීති කෙටුම්පත් දෙපාර්තමේන්තුව වෙත යොමු කර තිබූ එම කෙටුම්පත අද පාර්ලිමේන්තුවට ලැබීමෙන් අනතුරුවයි කතානායකවරයාගේ අත්සන ඊට යොදනු ලැබුවේ. ඒ අනුව 20 වැනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනත මෙරට මූලික නීතිය බවට පත්වනවා. 20 වැනි ව්‍යවස්ථා සංශෝධනයට අනුව මින් ඉදිරියට ජනාධිපතිවරයා පෞද්ගලික හෝ නිල තත්ත්වය මත සිදු කරන හෝ නොකර හරින ලද කිසිවක් සම්බන්ධයෙන් නඩු පැවරීමට හෝ පවත්වාගෙන යාමට ප්‍රතිපාදන පවතින්නේ නැහැ. එමෙන්ම ජනාධිපතිවරයාට ඕනෑම අමාත්‍යංශයක් Taman යටතට පවරාගෙන එහි අමාත්‍ය ධුරය දැරීමේ හැකියාවද පවතිනවා. මෙතෙක් පැවති ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාව ඉවත් කර ඒ වෙනුවට පාර්ලිමේන්තු සභාවක් ස්ථාපිත කිරීමද සිදුවන්නේ 20 වැනි සංශෝධනය අනුවයි. අදාළ පාර්ලිමේන්තු සභාව අග්‍රාමාත්‍යවරයා, කතානායකවරයා, විපක්ෂ නායකවරයා, අග්‍රාමාත්‍යවරයා විසින් නම් කරන පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් සහ විපක්ෂ නායකවරයා විසින් නම් කරන පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකුගෙන් සමන්විතයි. ඒ අනුව කොමිෂන් සභාවල සභාපතිවරුන් පත් කිරීම, අග්‍ර විනිශ්චයකාරවරයා ඇතුළු විනිශ්චයකාරවරුන් පත් කිරීම මෙන්ම නීතිපතිවරයා, පොලිස්පතිවරයා, විගණකාධිපතිවරයා, ඔම්බුඩ්ස්මන්වරයා සහ පාර්ලිමේන්තු මහලේකම්වරයා පත් කිරීම කළ යුත්තේ අදාළ පාර්ලිමේන්තු සභාවේ නිරීක්ෂණ මත ජනාධිපතිවරයා විසින්. මේ අතර රාජ්‍ය සේවා කොමිෂන් සභාව මගින් මෙතෙක් සිදු කළ රාජ්‍ය සේවයේ නිලධාරීන් පත් කිරීම, ස්ථානමාරු කිරීම, උසස් කිරීම ආදිය මින් ඉදිරියට සිදුවන්නේ අමාත්‍ය මණ්ඩලයේ බලතල යටතේයි. ද්විත්ව පුරවැසි භාවය ඇති පුද්ගලයින්ට ජනාධිපතිවරණයකට හෝ පාර්ලිමේන්තු මැතිවරණයකට ඉදිරිපත් වීමට පැවති බාධාවද 20 වැනි සංශෝධනයෙන් ඉවත් වී තිබෙනවා. එමෙන්ම පාර්ලිමේන්තුවේ කාල සීමාව වසර 2කමාරක් ඉක්මවීමෙන් පසු ඕනෑම අවස්ථාවක ජනාධිපතිවරයාට පාර්ලිමේන්තුව විසිරුවා හැරීමට හැකියාව ලැබෙනවා. නව සංශෝධනයට අනුව පෙර පැවති ආකාරයෙන්ම කැබිනට් අමාත්‍යවරුන් සංඛ්‍යාව 30කට සීමා විය යුතු අතර නියෝජ්‍ය හෝ කැබිනට් නොවන අමාත්‍යවරුන්ගේ සංඛ්‍යාව 40 නොඉක්ම විය යුතුයි. මේ ව්‍යවස්ථා සංශෝධනයේ ප්‍රධාන පරමාර්ථය වුණේ ජනාධිපති ප්‍රමුඛ රාජ්‍යයක් හැටියට අපේ රටේ තියෙන ක්‍රමවේදයට 19 වෙනි ව්‍යවස්ථාවෙන් සිදු වුණු බරපතල පසුබෑම නැති කිරීම සඳහා ක්‍රියා කිරීමයි. ඒ නිසා දැනට තියෙන ව්‍යවස්ථාව පරිදි වෙනම ඡන්දයකින් පත් කරගන්නා ධූරයට අවශ්‍ය බලතල මෙම ව්‍යවස්ථා සංශෝධනයෙන් ලැබී තිබෙනවා. ජනාධිපතිවරයාට එරෙහිව මුක්තිය තිබුණා වුණාට ඕනෑම අවස්ථාවක ජනාධිපතිතුමාගේ ක්‍රියාකලාපය තුලින් අතෘප්තියට පත් වුණොත් යම් පුරවැසියෙකුට ව්‍යවස්ථාවෙම තියෙන 126 වෙනි වගන්තිය යටතේ නීතිපතිතුමාව වගඋත්තර කරුවෙක් කළ ශ්‍රේෂ්ඨාධිකරණයට ගිහිලා සහන පැතීමේ හැකියාව මේ ව්‍යවස්ථා සංශෝධනයෙන් ලබා දී තියෙනවා. ඒක ඉවත් කරලා නැහැ. නීතිය කියන එකට විශාල වගකීමක් ඇතිකරන්න කටයුතු කරලා තිබෙන බව පැහැදිලිව පේනවා. ශ්‍රේෂ්ඨාධිකරණයේ විනිසුතුමන්ලා වැඩි කරන්න, අභියාචන අධිකරණයේ විනිසුතුමන්ලා වැඩි කිරීමට වහාම ක්‍රියාත්මක කරන්න ප්‍රතිපාදන ඇතුළත් කළා තමයි. මෙහිදී ජනතාවට විශාල වගකීමක් තිබෙනවා. තමන්ට යම් කිසි ගැටලු සහගත තත්ත්වයක් තිබෙනවා නම් මේ ව්‍යවස්ථානුකූලව කටයුතු කිරීමේ හැකියාව ලැබිලා තියෙනවා. ඔවුන්ගේ මූලික අයිතිවාසිකම් කඩවීමක් සිදු වෙනවා නම් ජනතාව නිර්භයව ශ්‍රේෂ්ඨාධිකරණයට ගිහිල්ලා සහන ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. 20 වැනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය සම්මත කිරීම සඳහා ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රීවරුන්ට අමතරව විපක්ෂයේ නියෝජනය කරන සමගි ජනබලවේගයේ ඩයනා ගමගේ මන්ත්‍රීවරිය ඇතුළු 8 දෙනෙකුද ඡන්දය භාවිත කළා. ඒ අනුව අදාළ මන්ත්‍රීවරුන් සමගි ජනබලවේගයේ මන්ත්‍රී කණ්ඩායමෙන් නිරපීමට තීරණය කළ බව දන්වමින් විපක්ෂයේ ප්‍රධාන සංවිධායක පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් කිරියල්ල මහතා කතානායකවරයාට ලිපියක් යොමු කර තිබෙනවා. එම ලිපියෙන් ඉල්ලා ඇත්තේ අදාළ මන්ත්‍රීවරුන් සඳහා අසුන් පැනවීමේදී සමගි ජනබලවේගයේ මන්ත්‍රී කණ්ඩායමෙන් පරිබාහිරව ආණ්ඩු පක්ෂයේ අසුන් පැනවීමට කටයුතු කරන ලෙසයි. මාකන්දුරේ මදෝෂ් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව භාරයේ සිටියේදී ඔහුගෙන් ප්‍රමාණවත් ලෙස තොරතුරු අනාවරණ කර ගැනීමට එවක එහි අධ්‍යක්ෂවරයා වූ ශානි අබේසේකරට උවමනාවක් තිබී නැතැයි බස්නාහිර පළාත භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහතා පවසනවා. ඔහු වැඩිදුරටත් සඳහන් කළේ ඒ සම්බන්ධව ඉතා ගැඹුරින් සොයා බලන බවයි. අපි දන්නා තරමින් හොඳම විමර්ශකයන් සිටින්නේ රහස් පොලිසිය තුල. ඒතකොට CCD එකට බාර දීමේ ප්‍රතිඵලය මොකක්ද? ඒ කියන්නේ අවුරුදු 1කමාරක් තිස්සේ රහස් පොලිසියට විමර්ශන කරලා සොයා ගැනීමට නොහැකි වුණු ප්‍රශ්නයක්. 2019 මැයි මාසයේදී මේ සැකකරුව දුබයි රාජ්‍යේන්ද්‍රට බාර දුන්නාට පස්සේ ඒ වෙද්දී අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ හිටපු අධ්‍යක්ෂකවරයා ශානි අබේසේකර. ඒ මහත්තයා දැන්ට ඉන්නේ රක්ෂිත බන්ධනාගාරගත වෙලා. ඒතකොට ඒ මහත්තයා අධ්‍යක්ෂකවරයා වශයෙන් කටයුතු කරන කාලේ මාස 7ක් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව බාරයේ මොහු හිටියා. ඊට පස්සේ ඔහුගේ අධ්‍යක්ෂකකම ඉවත් වෙනවා. ඔහුගේ බාරයේ මොහු හිටපු ඒ කාලය තුළ හොඳම විමර්ශකීන්ට ඔහුගෙන් අවියායුධ මද්‍රව්‍ය දේශපාලඥයෝ හෝ වෙනත් කවුරු පුද්ගලගේ නම්ගම් එළිදරව් වෙලා තියෙනවා නම් ඒවා සම්බන්ධයෙන් අනාවරණය කර ගැනීම ප්‍රමාණවත් කාලයක් තිබ්බා. මේ වන විට ශානි අබේසේකර මහත්මයා ඉන්නෝනේ රක්ෂිත බන්ධනාගාරගත වෙලා. එතුමා ඉන්නේ ව්‍යාජ ලෙස අපරාධ සම්බන්ධ නඩු බොරු චෝදනා ගෙතුවා කියන චෝදනා මත. ඒ වගේම කමිෂන් සභාව ඉස්සරහට අද තවත් එළිදරව් වෙලා තිනවා. එතුමා තවත් සිද්ධි ගණනාවක් සම්බන්ධයෙන් විවිධ පුද්ගලයන්ට නොයෙකුත් අභූත චෝදනා එල්ල කරලා ඉවරලා නොයෙකුත් නඩු හබ ගෙතුව බවට තමයි එතුමා තියෙන චෝදනාව. එතුමාට මාස 7ක
කාලයක් තිබ්බ වෙලාව මේ මොහු යම් කිසි දෙයක් ප්‍රකාශ කරා නම් හෝ අනාවරණය කරගත්තා නම් ඒ දේවල් කරන්න. නමුත් මට තොරතුරු තියෙනවා ඔහු ඒම කාලය තුල මේ මාකන්දුරේ මදුෂ්කෙන් ප්‍රශ්න කරලා කිසියම්ම දෙයක් අනාවරණය කර ගැනීමට සාධාරණ උත්සාහයක් අරගෙන නැහැ. එවකට CCD එක හිටපු SSP කමල් සිල්වා ඔහු ප්‍රකාශ කරා මාකන්දුරේ මදුෂ් CID එක ඇතුලේ ඉඳිමින් ASP ලොකු හෙට් කියන පුද්ගලයාගේ දුරකථනයෙන් ඩුබායි රාජ්‍යයට ආමන්ත්‍රණය කරන ඔහු කිව්වේ කොන්ෆරන්ස් එකක් ඇතුලේ රවි සෙනවිරත්න සහ ශානි අබේසේකර ඉන්න තැන මූණට කිව්වේ මෙන්න මේ දෙන්නත් එක්ක මෙයා කතා කරනවා. මෙයා කතා කරන්නේ අනියම් බිරිඳට. ඒ කියන්නේ කළු තුෂාරගේ බිරිඳ දිලින්ට කතා කරන්නේ. මේ පහසුකම ලබා දීලා තියෙනවා ශානි අබේසේකර සහ රවි සෙනවිරත්න මම ළඟදීම ටෙලිෆෝන් නම්බර එකේ ඉඳලා හෙළිදරව් කරනවා කියන කාරණාව පිළිබඳව. තාම බරපතලයි මේ චෝදනා. මම මේ වෙලාවේ කිසිම නිලධාරියෙකුගේ නමක් ගමක් සඳහන් කරලා ඔය චෝදනාව ගැන කතා කරන්න දෙයක් නැහැ. කරුණු මාට ලැබිලා තියෙනවා. ඒ සම්බන්ධයෙන් මම බලාපොරොත්තු වෙනවා. ඔය මාස 7ක කාලය තුල මේ සම්බන්ධව විධිමත් විමර්ශන කරේ නැත්තේ උවමනාවෙන්ද? එහෙම නැත්නම් සිතාමතාද කියන කාරණාව සම්බන්ධයෙන් අපි ඊටම ගැඹුරින් සොයා බලනවා. කළු තුෂාරගේ බිරිඳ දිලින්නි සම්බන්ධයි කියලා කියන රංගජීවට එල්ල කරපු ප්‍රහාරයේ පිටුපස. නමුත් ඇය නිරුපද්‍රිතව ලංකාවේ ඉන්නේ. ඇයගේ නිවස තමයි මාකන්දුරේ මදුෂ්ගේ දේහය තිබුණේ. හැබැයි ඩීල් එකක් ගිය බව කියනවා මාකන්දුරේ මදුෂ් සහ ශානි අබේසේකරලත් අතර සර් මම අවශ්‍ය තොරතුරු ඔක්කොම සප්ලයි කරන්නම්. එයාට ලංකාවට එන්න දෙන්න. එයාට නිරුපද්‍රිතව ඉන්න දෙන්න. ඇය නිරුපද්‍රිතව තාමත් ඉන්නේ. ඇයගෙන් කට උත්තරයක්වත් අරගෙන නැහැ. මාකන්දුරේ මදුෂ්ට අද වෙද්දි ඩුබායි රාජ්‍යයේ තියෙනවා කෝටි ගණනක් වටින හෝටලයක්. ඔහුගේ ඒ කෝටි ගණනක හෝටලේ මුදල් වෙනත් පුද්ගලයෙකුගේ නමින් පවත්වාගෙන බැංකු ගිණුමට අදටත් බැර වෙනවා. ඒ වගේම මාකන්දුරේ මදුෂ්ට තියෙනවා රථ වාහන විශාල සංඛ්‍යාව වෙනත් පුද්ගලයෙකුගේ නමින්. මාකන්දුරේ මදුෂ් කියලා කියන්නේ පාතාල කටයුතු වල හාල්මැස්සෙක් නෙමෙයි. මේ රටේ ඉන්න ප්‍රබලව තෝරෙක් මෝරෙක් බව පැහැදිලිවම ඉදිරි විමර්ශනවලදී අපි ඔප්පු කරලා පෙන්නනවා. ශානි අබේසේකර කමල්ද සිල්වට එරෙහිව ඔහු පාතාලයට සම්බන්ධයි කියලා බලහත්කාරයෙන් මාකන්දුරේ මදුෂ්ගෙන් පෙත්සමක් ලියවගෙන ඔහුව පාතාලය හා සම්බන්ධ කරන්න බරපතල සැලසුමක් ක්‍රියාත්මක කළ බවත් තොරතුරු තිබෙනවා. සමහර හඬපටිවල අනාවරණය වීම මගින් ඔහු විසින් සමහර නඩුහබ ගෙතීම සම්බන්ධව සමහර පුද්ගලයන්ට විරුද්ධව ව්‍යාජ චෝදනා නැගීම සම්බන්ධව සමහර විට අධිකරණයේ පවතින නඩුවලට බලපෑම් කිරීම සම්බන්ධව චෝදනා රැසක් ඔහුට විරුද්ධව එල්ල වෙලා තියෙනවා. ඔබ කියන චෝදනාවත් ඉතාමත් බරපතල ගණන එකක්. ඒ සම්බන්ධව ඉතාම විධිමත් පරීක්ෂණයක් ඉදිරියේදී කළ යුතුයි. මෙන්න දැන් ලැබුණු ප්‍රවෘත්තියක්. තවත් COVID-19 ආසාදිතින් 168 දෙනෙකු අලුතින් හඳුනාගත් බව යුද හමුදාපති ලුතිනන්ට් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා සඳහන් කළා. ඉන් 115 දෙනෙකු පෑලියගොඩ මත්ස්‍ය වෙළඳ සංකීර්ණයේ ආශ්‍රිතයින් වන අතර තවත් 53 දෙනෙකු නිරෝධායන මධ්‍යස්ථාන වලින් හඳුනාගෙන තිබෙනවා. ඒ අනුව අද දිනේ වාර්තා වූ සමස්ත COVID-19 ආසාදිතින් සංඛ්‍යාව 582ක්. සිග්නල් ස්ට්‍රෝං ටේට් මයික්‍රෝකැල්සියම් සහ ප්‍රෝෆ්ලෝරයිඩ් සංයෝගය දත් ශක්තිමත් කරයි. LB රන් අයෝග සේවාව අධිකාර මුදල තවත් වැඩි කළා. දැන් රන් පවුමට රුපියල් 80000ක්. විමර්ශනවලට එවක සිටි ප්‍රධාන පෙළේ දේශපාලනඥයින්ගෙන් බලපෑම් එල්ල වූ බව එහි ප්‍රධානියා ලෙස කටයුතු කළ හිටපු ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති රවි වෛද්‍යාලංකාර මහතා ප්‍රකාශ කළා. ඒ දේශපාලන පළගැනීම් පිළිබඳ සොයා බලන ජනාධිපති පරීක්ෂණ කොමිෂන් සභාව හමුවේ ඊයේ සාක්ෂි ලබා දෙමින් රාජපක්ෂවරුන්ට එරෙහිව සිදු කරනු ලැබූ විමර්ශනවලට අදාළව ඔවුන් අත්අඩංගුවට ගැනීමට තමාට බලපෑම් කළ ප්‍රබලීන්ගේ නම් ඇතුළත් රහස්‍ය ලේඛනයක්ද වෛද්‍යාලංකාර මහතා සභාපති විශ්‍රාමික ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු උපාලි අබේරත්න මහතා වෙත ලබා දුන්නා. අනතුරුව හිටපු ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති රවි වෛද්‍යාලංකාර මහතා වගඋත්තරකරුවෙකු කරමින් ඉදිරිපත්ව තිබූ පැමිණිලි කිහිපයකට අදාළව කොමිසම හමුවේ හරස් ප්‍රශ්න විමසීම ආරම්භ කළා. ඔහු එහිදී පැවසුවේ අදාළ ලේඛනයෙහි නම් සඳහන් පිරිස් සන්නාහ සන්නද්ධව හැසිරෙමින් සිටින බැවින් ඒ පිළිබඳ අනාවරණ කළහොත් තමාට ජීවිත තර්ජන ඇතිවිය හැකි බවයි. අපරාධ නඩු විධාන සංග්‍රහයේ කාර්ය පටිපාටියට අනුව නීත්‍යානුකූල රාමුවක සිට පොලිස් මූල්‍ය අපරාධ විමර්ශන කොට්ටාශයේ සියලුම විමර්ශන කටයුතු සිදු කළ බව වෛද්‍යාලංකාර මහතා වැඩිදුරටත් ප්‍රකාශ කළා. ස්වාමීනි, මුලින්ම දූෂණ විරෝධී කමිටු කාර්යාලයෙන් පැමිණිලි කිහිපයක් ලැබුණා. බාහිර පාර්ශ්වයන්ගෙන්ද පැමිණිලි ලැබුණා. එම පැමිණිලි සියල්ලම පොලිස්පතිවරයාට යොමු කළා. ඒ අනුමැතියට යටත්ව තමයි විමර්ශන කළේ. එම පැමිණිලි පරීක්ෂා කරලා CID-යටද CCD-යටද FCID-යටද දෙන්න කියලා තීරණය කළේ එතුමා. මූල්‍ය අපරාධ විමර්ශන කොට්ටාසයේ සිටියේදී මට සිදු වූ අසාධාරණකම් සමාජගත කිරීමට අවශ්‍ය වූ අතර විශ්‍රාම යාමෙන් අනතුරුව ඒ පිළිබඳ මාධ්‍යට අනාවරණ කළේ ප්‍රතිරූපය සහ ගෞරවය රැක ගැනීම උදෙසායි. මෙහිදී හිරු ප්‍රවෘත්ති ඔස්සේ විකාශය වූ සමුඛ සාකච්ඡාවක වීඩියෝ පටයක්ද කොමිසම හමුවේ සාක්ෂි සඳහා ඉදිරිපත් කෙරුණා. FCID එකේ කාර්යභාරය බොහොම ස්වාධීනව කරන්නට තිබුණා නම් මීට වැඩිය සාර්ථකත්වයක් ලබා ගන්න තිබ්බා. බලපෑම් පැහැදිලිම තිබුණා. FCID විභාග කරේ දූෂණ මර්දන කාර්යාංශයෙන් එවන පැමිණිලි පමණයි. එහිදී පැහැදිලිවම තරක් කොටසකට විතරක්
ඉලක්ක කරගෙන ඒ අය සම්බන්ධයෙන් විමර්ශන කළ යුතුයි කියන ඒගොල්ලන්ගේ අභිමතාර්ථය කියලා මට පෙනී ගියා මේ විමර්ශන කරද්දී. දූෂණ මර්දන කාර්යාලයක් මැදිවරු පිරිසක් හිටියා. ඔවුන්ගෙන් බලපෑම ආවා කියන එකද ඔබතුමා කියන්නේ? බලපෑම එල්ල වුණා බවත් ඇත්ත. යම්කිසි විමර්ශන ඉක්මනින් කරලා ඉක්මනින් නඩු දාලා කරන්න කියපු දේත් ඇත්ත. කවුද ඔබතුමාලට කරන්න මේක කරන්න උපදෙස් දුන්නේ? පැමිණිලි යොමු කිරීම කරේ කාර්යාංශය මගින්. එම කාර්යාංශයේ ප්‍රධානියා වුණේ ජනාධිපති නීතිඥ ජේ.සී. වැලියමුණ මහත්මයා. එතන විශේෂඥවරු හිටියා. කවුද ඔය කියන්නේ ඒගොල්ලෝ? ඒකට හිටපු බලවත් අමාත්‍යවරු කැබිනට් අමි කමිටුවේ හිට සාධවාදකයන් වුණේ අමාත්‍යවරු විදියට රාජසේරත් මහත්මයා, සරත් පොන්සේක මහත්මයා, චම්පක රණවක මහත්මයා සහභාගී වුණා. මාලික් සමරවීර මහත්තයා සහභාගී වුණා. අනුරු කුමාර දිසානායක ඔව් හිටියා. 2019 වර්ෂයේදී පුවත්පතකට ලබා දුන් සාකච්ඡාවක සතියකට වරක් හෝ රාජපක්ෂවරයෙක් අත්අඩංගුවට ගත යුතු බවට අමාත්‍යවරයෙක් ප්‍රකාශ කළ බව රවි වෛද්‍යාලංකාර මහතා සඳහන් කර තිබුණා. ඔබට ප්‍රතිරූපය රැකගැනීමේ අවශ්‍යතාව මතුවුණේ විශ්‍රාම යාමෙන් පසුව නේද? පොලිස් සේවයේ යෙදී සිටි සමයේ නීතිමය වශයෙන් මට එවැනි අනාවරණයක් සිදු කළ හැකි වූයේ නැහැ. එවකට ජනාධිපතිවරණයට ඉදිරිපත් වන්නට සිටි ගෝඨාභය රාජපක්ෂ මහතාට සිදුවන අසාධාරණය පිළිබඳ නිහඬව සිටීම සුදුසු නොවන බව මට වැටහි ගිය නිසා සාක්ෂි නොමැතිව එතුමා අත්අඩංගුවට ගැනීමට මා කටයුතු කළේ නැහැ. FCIDයේ කටයුතු කරමින් සිටියේදී මා දැඩි මානසික පීඩනයකට හා දේශපාලන බලපෑමකට ලක් වූ අතර මා මුහුණ දුන් ඉරණම කිසිදු රාජ්‍ය සේවකයෙකුට අත් නොවිය යුතුයි. හිටපු පොලිස්පති පූජ්‍ය ජයසුන්දර මහතාගේ වීඩියෝ පටයක්ද කොමිසම හමුවට ඉදිරිපත් කළ අතර නිලමවරයෙකු අත්අඩංගුවට නොගන්නා ලෙස FCIDයේ ප්‍රධානියට දැනුම් දී ඇති බවට පූජ්‍ය ජයසුන්දර මහතා දුරකථනයේ ඔස්සේ තවත් අයෙකුට පවසන ආකාරය එහි දැක්වුණා. Good morning sir. This is urgent matter sir. මම එක පැහැදිලිව කිව්වා ඩිරෙක්ටර්ට මගෙන් අහලා අවසරයක් නැතුව විතක් නිකන් නිකරුණේ ඇරෙස්ට් කරන්න එපා. That is perfect. It is definitely sir. He won't be arrested. Taman නිලමෙට මොකද කළේ? අත්අඩංගුවට ගත්තේ නැහැ. අත්අඩංගුවට ගන්න එපා කියපු අය ගත්තේ නැහැ වගේම අත්අඩංගුවට ගන්න කියපු අයත් අත්අඩංගුවට ගන්න නැති නේද? ප්‍රශ්නගත තත්ත්වයක් නිසා නීතිපතිගෙන් අහලයි අත්අඩංගුවට ගත්තේ. රාජිත සේනාරත්න, සරත් ෆොන්සේකා, චම්පික රණවක, මලික් සමරවික්‍රම සහ අනුර කුමාර යන මහත්වරුන්ගේ සහභාගීත්වයෙන් අරලියගහ මන්දිරයේ පැවති රැස්වීම සඳහා තමාද සහභාගී වූ බව වැඩිදුර සිදු කළ හරස් ප්‍රශ්න විමසීමේදී රවි වෛද්‍යාලංකාර මහතා පිළිගනු ලැබුවා. මිග්‍යානා ගනුදෙනු සම්බන්ධයෙන් කළ විමර්ශනයේදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ සම්බන්ධයක් නොමැති බවට අනාවරණ වූ බවත් එබැවින් තමා මාධ්‍යයට ඒ පිළිබඳ කරුණු ඉදිරිපත් කළ බවත් රවි වෛද්‍යාලංකාර මහතා සාක්ෂි දෙමින් වැඩිදුරටත් සඳහන් කළා. අපේ රට විවිධ ආපදාවන් වලට මුහුණ දුන් අවස්ථාවලදී රටේ ජනතාව වෙනුවෙන් පෙරමුණ ගන්නා හිරු සහන යාත්‍රා ක්‍රියාන්විතය ගම්නගර සෙසාරා ක්‍රියාත්මක වූයේ COVID-19 වෛරසය ව්‍යාප්ත වීමත් සමග දුෂ්කරතා රැසකට මුහුණ පා සිටින අපේම ජනතාවගේ සුව සහනය මුඛ්‍ය පරමාර්ථය කරගනිමින් ඒ අනුව ශ්‍රී ලංකා රතු කුරස සංගමයේ හා එක්ව රාගම වැලිසර ශ්වසන රෝග පිළිබඳ ජාතික රෝහලේ කාර්ය මණ්ඩලය වෙත ආරක්ෂක ඇඳුම් සහ මුව ආවරණ කටල ලබා දීම අද සිදු කෙරුණා. නිරන්තරයෙන් සිවලුන්ගේ හිරිහැරයන්ට ලක්වන හොරණ මීවන පලාන ගම්මානයට යාබද කිරිගලහෙන ප්‍රදේශයේදී 57 හැවිරිදි පුද්ගලයෙකුගේ සිවලකු සපා කෑමට ලක්වීමේ සිද්ධියක් අද වාර්තා වුණා. හික්කඩුව වැල්ලවත්ත ප්‍රදේශයේ ඉඩමක සංගවා තිබෙදී T56 උණ්ඩ 750ක් යෙදූ බහලුමක් ඇතුළු එම උණ්ඩ 973ක් ජීව අත්බෝම්බ දෙකක් මැගසීනයක් ගල්කොටස් වර්ගයේ ගිනියවියක් සමග සැකකරුවෙකු පොලිස් විශේෂකාර්ය බලකායේ විශේෂ වැටලීම් ඒකකයේ මගින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඒ සමගින් අදට සමුගන්නටයි මේ සූදානම. පැත්ත නොගත් ඇත දැන